හරියන. අපි එන අද දවසේ ඉඳන් ඔයාලට හත ශ්‍රේණිය දෙවෙනි වාරේ වැඩ පටන් ගන්නවා. දෙවෙනි වාරේ ගෝඩා ෆිසිකල් පන්තියේ දෙවෙනි පාඩමේ මැද හිටියේ. ඒකින්ද ඔයාලට ඒ කියන්නේ ඔන්ලයින් එකට අද අලුතෙන් ජොයින් වෙන හැමෝටම මුලින් ඉඳන් දෙවෙනි පාඩමේ ඉඳන් ඔයාලට සිලබස් එක කවර් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට පළවෙනි පාඩම මිස් වුණා. අනේ මොකක්ද කරන්නේ? එතකොට ඒක ප්‍රශ්නයක් නෙනේ. පළවෙනි පාඩම මධ්‍ය සැකසුම් මේකගේ මතකද? අර මම ගෲප් එකට මැසේජ් එකක් දාලා ඇති කම්පියුටර් එක කරේ තියාම් ගන්නන්නේ. ඒ පාඩමේ රෙකෝඩින් එක ඔයගලන්ට YouTube එකෙන් බලන්න පුළුවන්. මම ඒ ලින්ක් එකත් ඔයාලගේ ගෲප්ස් වලට දාලා තියෙනවා. හරිද? ඒකේ part 1 එක විතරයි මම දාලා ඇත්තේ. ඔයාලා ඒක බලලා ඉවරනාට පස්සේ මම part 2 එකත් ගෲප් එකට දාන්නම්. හරිද? ඒක පළවෙනි පාඩමේ එහෙම කවර් වෙනවා. අද එතකොට අපි දෙවනි පාඩමේ ඉඳන් ඔයාලට ICT පන්තිය ආරම්භ කරනවා. හරිද? හරි. අපි ඉස්සෙල්ලා පාඩමට යන්න කලින් බලමු මොනවාද දැන් පන්තියේ වැඩ වෙන්නේ කොහොමද පන්ති ඉස්සරහටත් සම්ද මේ වෙලාවටම තියෙන්නේ අන්න ඒ දේවල් ටික පොඩ්ඩක් කතා කරගෙන ඉමුනේ. අංක 1 තමයි ෆිසිකල් ළමයිට අදාළ නැහැ මේවා. ඔන්ලයින් සම්බන්ධ වෙද්දී ඔයගලන්ට දැන් මෙහෙමනේ ඔන්ලයින් පන්තියට ලොග් වෙලා ඉඳලා අම්මයි තාත්තයි ගෙදර කවුරු හරි පොඩ්ඩක් එහා මෙහා වෙනකන් ඉඳලා නිකන් අර 360 කැම් එකක් වගේ හතර රටේ කැරක් කැරකිනේ බබරයක් වගේ කැරක් කැරකි පාඩමට කිසි අවධානයක් දෙන්නේ නැතුව ඉන්න පුළුවන් නේ. ඒ කාලේ ඔන්ලයින් පන්ති වල එහෙම හිටියේනේ. හරි. එහෙම ඉන්න පුළුවන්. ඒකින්ද ඔයාලා පන්තියත් එක්ක සම්බන්ධ වෙනව නම් අනිවාර්යයෙන්ම ඔයාලගේ කැමරා ඔන් කර යුතුමයි. අද නම් කවන්නේ අද මොකද ඔයාලා මේකට සහභාගී වෙන්න පුළුවන් නිසා. ලබන සතියේම පන්තියත් එක්ක සම්බන්ධ වෙද්දී අනිවාර්යයෙන්ම ඔයාලා කැමරාව නම් ඔන් කළ යුතුමයි. මොකද ඔයාලට පාඩම තේරුණාද? ඔයාලා පාඩම අහන් ඉන්නවද නේ? ඒ දේවල් බලන්න ඕන නිසා අනිවාර්යයෙන්ම ඔයාලගේ කැමරාව ඔන් කළ යුතුමයි. නේ? නැත්තම් මොකක්ද වෙන්නේ? ඔයාලා තාම පොඩිනේ 7 වසර වුණාටනේ. 7 වසර කියලා අංකයක් විතර කිව්වොත් තාම පොඩිනේ. ඔයාලා මොකද කරන්නේ? පොඩ්ඩක් අම්මෙහා මෙහා වෙනකන් ඉඳලා නේ මොන හරි කෑමක් කටේ දා ගන්නවානේ. එක්ක අම්මා ඇවිල්ලා බට්ටියක් කෑලා ළඟට ඇවිල්ලා කවනවානේ. පන්ති වලට කිසිම වැඩක් කරන්න තියාගන්න එපා. මොකද ඔයා ෆිසිකල් පන්තිකට ගියොත් ඔය මුකුත් කරන්න වෙන්නේ නැහැ. දැන් මෙතන ළමයි මුකුත් කරන්න බෑනේ. වොෂ්රූම් එකකටවත් යන්න වෙන්නේ නැහැ. හරි. එහෙනම් ඔයාලා අංක 1 පාඩමට අවධානයෙන් ඉන්න ඕන. ඔයාලා කැමරාව ඔන් කරන්න ඕන. ඒ වගේම ඔයාලට කැමති වෙලාව ඕන ප්‍රශ්නයක් මගෙන් අහන්න පුළුවන්. මම ඔයාලට ඕනලා උත්තරයක් දෙනවා. ඕන වෙලාවට ඔයාලා පාඩමේ දෙයක් තේරුන්නේ නැත්නම් අනේ සර් තේරුන්නේ නැහැ කියලා ප්‍රශ්නේ අහන්න. මොකද ඔයාව කවුරුත් ගිලින්නේ නැහැ. හරිද? නිකන් ඉතින් ඔන්ලයින් එකේ මම කැමරාව අස්සෙන් ඇවිල්ලා ඔන්න මම ඔයාව ගිලිනවා. ප්‍රශ්න අහපු ගමන් ප්‍රශ්න අහන්න බෑ මගේ පන්තියේ. ප්‍රශ්න අහුවොත් ගිලිනවා. එහෙම කියලා මම ගිලිනවද? නෑනේ. ඔයගොල්ලෝ ගිලිලා නෑනේ කවදාවත්. ඔයාලට කැමති වෙලාවක ප්‍රශ්න අහන්නත් පුළුවන්. අනිත් දේ ඔයාලගේ ටියුට්ස්. ඔයාලට මේ වාරි ඉඳන් මම ටියුට් එක ගෙදරටම කුරියර් කරනවා. ඒ කියන්නේ ඔයාලගේ අද පටන් ගන්න මෙහිම් පද්ධති පාඩමේ ටියුට් එකයි ඒ හා සම්බන්ධ ප්‍රශ්න පත්‍ර ටිකයි ඔයාලා ගෙදරට මේ මාසෙම කුරියර් කරනවා. පන්ති ගාස්තු ගෙවලා ස්ථිර පන්තියට සම්බන්ධ වුණාට පස්සේ ඔයාලා ගෙවල් වලට ඒවා සතියක් දවස් 5ක් වගේ ඇතුළත ලැබෙයි. හරි. එතකොට ටියුට් ප්‍රශ්නේ හරි. අනිත් දේ තමයි වාර විභාග නේ. වාර විභාග ලඟ වෙනකොට පොඩ්ඩක් නිකන් බයක් හිතෙනවනේ. මාර බයයිනේ. නේද? නිකන් සිංහල ගණිතය විද්‍යාව ඉතිහාසය වගේ සබ්ජෙක්ට් එක ගන්නන්නේ මාර විදිහට පාඩම් කරන්න තියෙනවානේ. දැන් හිතන්න ඉතිහාසය මාර ගොඩක් පාඩම් කරන්න තියෙනවානේ. ඒ වුණාට ඔන්න IT පන්තියත් එක්ක අද සම්බන්ධ වෙන ඕගොල්ලන්ට ඔය පාඩම් කරන ඒවා නම් මම ලොකුවට කරවන්නේ නැහැ. මොකද අපි පන්ති ඔයාලත් එක්ක ප්‍රායෝගිකව තමයි තොරතුරු සංවේදන තාක්ෂණය කියන සබ්ජෙක්ට් එක ඔයාලට උගන්වන්නේ. ඒතර පන්ති ඇතුළේදීම පාඩම් කරලා තමයි යන්නේ නේ. දැන් ඔයගොල්ලන්ට මේ පාර පෙළ පොතම පාඩම් වගේනේ. හරි. එතකොට ඔන්ලයින් සහභාගී වුණා කියලා කිසි වෙනසක් නැහැ. හරිද? ඔයාලා මාත් එක්ක හොඳට කතා බහ කරලා කැමරාව ඔන් කරලා පන්තියත් එක්ක අර නිය පන්තියක ඉන්නවා කියන දැන් පන්තියක් කිව්වම පන්තියක්. පන්තියේ ඉන්නවා සර් කෙනෙක්. මඩ පොඩ්ඩක් ලොකුයි. මඩ පොඩ්ඩක් ඉස්සරහට දාගෙනනේ ෂර්ට් එක යට කරලා අනේ සම්ප්‍රදායික ගුරුවරයෙක් කිව්වමනේ බය හිතෙනවා කෝට්ටක් අතේ තියාගෙන අනේ මං ගාවන කෝට්ටක් නෑ මොකද මට ඔන්ලයින් ගහන්න බෑ ළමයිටනේ හරි අන්න එතකොට අර බයක් තියාගන්න එපා ඈ ඕන වෙලාවක ඔය ප්‍රශ්නයක් අහන්න අපි පාඩම ලස්සනට කරගෙන යමු හරිද
හරි. එතකොට පන්තිය තියෙන්නේ කොහොමද? මේ විදිහටම Zoom ඔස්සේ ඔයාලට හැම සඳුදාම 7 ඉඳන් රෑ 9 වෙනකම්. හරිද? රෑ 7 ඉඳන් රෑ 9 වෙනකම් පන්තිය තියෙන සඳුදා Zoom ඔස්සේ තියෙන්නේ. ඒ වගේම කාට හරි ළමයෙක්ට යම්කිසි දවසක පන්තියට එන්න බැරි නම් මට පොඩ්ඩක් ඊට කලින් පන්තිය පටන් ගන්න කලින් මැසේජ් එකක් දාලා තියන්න. මම අනිවාර්යයෙන්ම ඔයාලට ඊට පස්සේ රෙකෝඩින් එක ලබා දෙන්න පුළුවන්. ඒ කියන්නේ පන්තියට සහභාගී වෙන්න බැරි වුණොත් මම ඔයාලට රෙකෝඩින්ග්ස් උත් දෙනවා. හරිද? අනිත් දේ දැන් IT කිව්වම සාමාන්‍යයෙන් ආස සබ්ජෙක්ට් එකක් නේ. කම්පියුටර් එකක් පාවිච්චි කරන්න පුළුවන් නේ. ගේම් එකක් හදන්න පුළුවන් නේ. Word එකේ මොකක් හරි ડોකියුමන්ට් එකක් ටයිප් කරන්න පුළුවන් නේ. අන්න එතකොට අර ආස සබ්ජෙක්ට් එකක් කම්මැලි කරගන්න බෝරින් කරගන්න ඕනේ නෑනේ. නිකන් ඉතිහාසය වගේ ඉතිහාසය යනු කුමක්ද නේ? ඉතිහාසය ඉගෙන ගැනීමේ ප්‍රයෝජන මොනවාද? ඕවා ඉගෙන ගන්නවා වගේ නෙවෙයි IT ඉගෙන ගත්තේ IT කිව්වම අර අපි ආසම සබ්ජෙක්ට් එකක් නේ. දැන් හිතන්නකෝ මුලින්ම කම්පියුටර් ලැබ් එකට ගිහින් දවසේ මොකද කරන්නේ? මොකද කරන්නේ? නිදා ගන්නවා. එහෙනම් ගිහින් මොකද්ද කරන්නේ? සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට වුණ මම නම් උදේ මම මුලින්ම කම්පියුටර් ලැබ් එකකට යන්නේ නැත්තේ අපේ 7 වසරේදී වගේ. හරිද? මම ගියපු ගමන් මුලින්ම ඕපන් කරේ පේන්ට් එක. ඕපන් කරගෙන ඕකේ කූඩු බලි අදිනවා. තේරෙන්නේ නැහැනේ. කූඩු බලි අදිනවනේ. අර ඒ කාලේ නම් අපි IT කියන සබ්ජෙක්ට් එකත් එක්ක මාර ආසාවෙන් හිටියනේ. ඒකට අයියා අපි ආ සබ්ජෙක්ට් එකක් ආස නැති අයියෝ IT පත හැලි කරලා ලියන්න ඕනනේ. එහෙම කියලා කරගන්න අපි පන්තියේදී ඔයාලට ප්‍රායෝගිකව උගන්වනවා. දැන් මේ පාඩමේ මෙහෙම පද්ධතිය ගත්තම ඔයාලට තියෙනවා ස්ටෝරේජ් ඩිවයිසස් ගැන ඉගෙන ගන්නවා. අන්න එතකොට ඒව ඉගෙන ගද්දි මම නිකන් පුතේ ස්ටෝරේජ් ඩිවයිසස් කියන්නේ මේවා, ආචාර්ය උපක්‍රම කියන්නේ මේවා, වීඩියෝ කටපාඩම් කරගන්න ඒව කියලා අර නිකන් ගිලින්නා වගේ මම බබාලව ගිලිනවා වගේ එහෙම නෑ. හරිද? මම ඔයාලට සම්පූර්ණ පරිගණකයක් ඔයාලගේ ඇස් ඉස්සරහම ගලවලා පෙන්නනවා මොනවද ස්ටෝරේජ් ඩිවයිසස් අපිට සිස්ටම් යුනිට් එකේ දකින්න පුළුවන්. ඒ වගේම අපි කොහෙද බාහිරින් ඇතුළත් කරන ස්ටෝරේජ් ඩිවයිසස් මොනවද? අන්න ඒ දේවල් පිළිබඳව ඔයාලම පෙන්නනවා වගේම ඔයාලට ගෲප් එකකට මම දානවා කාට හරි ළමයෙක්ට ඒවා බලා ගන්න ඕන නම්. හරිද? හරි. ඒතර පන්තිය ගැන විස්තර ඔහොමයි. කාට හරි ළමයෙක්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න. පාඩමට යන් අපි එතකොට හරිනේ. ප්‍රශ්න තියෙනවද ළමයි? අපි ආමු. ආයෙ සෙනුකට යමු. සෙනුක ප්‍රශ්න තියෙනවද? පන්තිය ගැන මොනවා හරි විස්තරයක් දැනගන්න ඕනට. ටෙවින් කියන බං ටෙවින්. ටෙවින් ඔයා සිංහල මීඩියම්ද ඉංග්‍රීසි මීඩියම්ද? English medium sir. ඔයාලට මොකක් හරි පන්තිය ගැන දැනගන්න ප්‍රශ්නයක් තියෙනවද? නෑ. හරි. එතකොට සෙනුක මයික් එක ඔන් කරා. ඒක කතා කරලා ඉමු ඈ. පන්තිය නැත්තම් බෝරින් වෙනවනේ. සාමාන්‍යයෙන් ඔව් සර්. මොකද්ද? ඔව් සර් කියන්න. ප්‍රශ්නයක් තියෙනවද ඔයාලට මොනවා හරි? නෑ සර් ප්‍රශ්න නෑ. හරි. අනිත් කට්ටියට නෑ කියලා හිතනවා. තියෙනවා නම් කියන්න ඈ. කතා කරලා ඉමු හරිද? මොකද නැත්තම් පන්තියේ ඉන්න ගමන් මේ ගෙදර ෆ්‍රිජ් එකේ චීස් කෑල්ලක් තිබ්බා අම්මෝ ඒක කන්න මම යන්න කලින් අපේ නංගි හරි මල්ලි හරි කාලා දීේද නේ? නැත්තම් පන්තියේ ඉන්න ගමන් හිත තියෙන්නේ ෆ්‍රිජ් එකේ. නේ? එහෙම වෙන්න පුළුවන්. ඒක නිසා මාත් එක්ක කතා කරලා ඉමු ඈ. අපිට සතියේ ඉඳන් අනිවාර්යයෙන්ම කැමරා එක ඕන් කරන්න ඕනේ. හරි. ඔයාලගේ දෙවෙනි පාඩම. මොකක්ද දෙවෙනි පාඩම? බාස් පොත අරගෙන. මෙහෙයුම් පද්ධතිය අනිත් දේ. අද ඉංග්‍රීසි මීඩියම් ළමයි ටිකක් ඉන්නවනේ. මතක් කරන්න ඕනේ. ඔයාලට මම සබ්ජෙක්ට් එක උගන්වන්නේ සිංහල වලින්. සිංහලෙන් උගන්වන්නේ. හරිද? නොතේරෙන දණක් තිබ්බොත් ඉංග්‍රීසි වලින් ඔයාලට කියලා දෙනවා. ඒ වගේම ඉංග්‍රීසි නෝට් එකක් දෙනවා, ඉංග්‍රීසි ටියුට් එකක් දෙනවා. ඉංග්‍රීසි වලින් ඔයාලට පේපර්ස් හම්බ වෙනවා. හරිද? මොකද සිංහලෙන් උගන්වන්න හේතුව ගොඩක් ළමයි අය ඉංග්‍රීසි මීඩියම් කරන්නේ. අය ඉංග්‍රීසි මීඩියම් කරන්නේ. ඉස්කෝලේ තියෙන නිසා. සමහර ළමයි ඉස්කෝලවල නේ ප්‍රසිද්ධ බාලිකා පාසලක් තියෙනවා වගේ ගාව ඉන්න ළමයෙක්. ඒකේ අනිවාර්යෙන්ම සිංහල මීඩියම් වලින් නෙමෙයි ඉංග්‍රීසි මීඩියම් වලින් ICT කරන්න ඕනේ කියලා කියනවා. නේ?
අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි මීඩියම් වලින් කරන්න ඕනනේ. එතකොට සමහර ළමයි ඉන්නවා අර ඉස්කෝලේ ඉංග්‍රීසි මීඩියම් අනිවාර්යෙන් කරන්න ඕන නිසා IT ඉංග්‍රීසි මීඩියම් වලින් කරන. තවත් සමහර ළමයි ඉන්නවා අම්මලා පාවසල ශිෂ්‍යත්වයට වෙච්ච ගමන් මගේ පුතා ඉංග්‍රීසි වලින් උගන්වන්නේ. අර ඉංග්‍රීසි වලින් උගන්වන්නේ කියලා අර පුතාව ඉංග්‍රීසි මීඩියම් පැත්තට දානවා. නේ? අර එතකොට ඒ ළමයි හිතන්නේ කොහොමද? සිංහලෙන් හිතන්නේ නේ. ඒ සිංහලෙන් හිතන ළමයට ඉංග්‍රීසියෙන් දෙයක් කියලා දුන්නම අම්මෝ බයයිනේ. බය හිතනවා නේ? ඒ ඔක්කොම පැටලෙනවා. ඒක නිසා මම ගොඩක් වෙලාවට ඔයාලට උගන්වන්නේ සිංහල මීඩියම් වලින්. සිංහලෙන් උගන්වන්න සිංහලෙන් කියලා දෙන්නේ. ඒ වුණාට ඔයාලට ටියුට් එක දෙනවා ඉංග්‍රීසි මීඩියම් වලින්, නෝට් එක දෙනවා ඉංග්‍රීසි මීඩියම් වලින්, පේපර්ස් දෙනවා ඉංග්‍රීසි මීඩියම් වලින්. හරිද? හරි. ඒකත් කියන්න ඕනේ. හරි. දැන් පාඩමට යන්න. පාඩම මොකක්ද? ඔපරේටින් සිස්ටම්. ඔයාලා හැමෝටම අච්චුකොත් හම්බෙලානේ තියෙන්නේ ඔන්ලයින් කට්ටිය. අච්චුකොත් දෙකම හම්බෙලානේ තියෙන්නේ. කියවීම් පොත, වැඩ පොත ඔන්ලයින් කට්ටිය නිහඬයි බකමුණු ටිකක් දින්නේ. ආර ඈනේ නිශාචරයොත් දන්නේ. අපි යමු කාගෙන් දාන්න. ටෙවින් කියන් ටෙවින්. ටෙක්ස්ට් බුක් එක හම්බුණාද? ඔව් සර් ටියුට් එක හම්බුන්නේ නැහැ. ටියුට් එක අපි දාන්නම් හෙට දානවා ඔයගලන්ට. හරි. බලන්න පළවෙනි දෙවෙනි පාඩමේ මොකද්ද මාතෘකාව? ඔපරේටින් සිස්ටම්. මෙහෙයුම් පද්ධතිය. මෙහෙයුම් පද්ධතිය කිව්ව ගමන් මොකද්ද මතකෙට එන්නේ? software එක. පොත බලලා. මොකද්ද මෙහෙයුම් පද්ධතිය කිව්ව මතකෙට එන්නේ? එක්කෙනෙක් කියනවා මෙහෙයුම් පද්ධතිය කිව්ව මතකෙට එන්නේ software එකක්. තව එක්කෙනෙක් කියනවා මෙහෙයුම් පද්ධතියක් කිව්ව මතකෙට එන්නේ මෘදුකාංගයක්. හරිද? මෘදුකාංගයට ඉංග්‍රීසි වලින් කියන්නේ software කියලා. හරි. අපි ඔන්ලයින් ළමයෙක්ගෙන් අහලා බලමු. සඳසි දහම්සක් කියන්න බලන්න. මෙහෙයුම් පද්ධතියක් කිව්වම නිකන් මෙහෙයුම් කියලා නමක් තියෙනවා, පද්ධතියක් කියලා කැලලක් තියෙනවා. ඔයාලට නිකන් දල අදහසක් කියනකොට මොන වගේ අයිඩියා එකක් දෙන්නේ? මම පාඩම කියලා දෙන්න කලින් ඔයගලන්ට බලන්න මොකද්ද දන්නේ කියන්නේ. මොකක් හරි පාලනය කරන දෙයක්. මොකක් හරි පාලනය කරන දෙයක්. සෙනුරි කියන්න බලන්න. සෙනුරි ඔබ අවතු දුරකථනයේ මේ මොහොතේ කාර්යබහුලයිද? ගයානි චතුරංගි මං හිතන්නේ අම්මගේ නම ඇත්තේ. සර් පරිගණකයේ මෙහෙවන එක දෙයක්. හරි. තා කාගේ උත්තර දිනවද? ඕන කෙනෙක්ට කියන්න පුළුවන්. හරි. බලන්න අපි හිතමු ඕන මගේ ගෙදර නම් ඉන්නවා නංගිලා දෙන්නෙක්. ඔන්න මම ඉන්නවා ඈ. මේ ඉන්න මම ලස්සනට ඉන්නව නළුව වගේ. පොඩ්ඩක් පුතේ පොඩි කාලේ ත්‍රිපෝෂ ගන්න බැරි වෙච්ච නිසා මන්ද පෝෂණේ හැදලා කෙට්ටු වෙලා දින ඔයගොල්ලන්ට පේනවනේ. හරි. ඒ ඉන්නේ මම. හරිද? හරිද? අපේ ගෙදරට අපේ තාත්තා ගේනවා අපි හිතමු මං ආස දෙයක්. පීසා එකක් ගේනවා. පීසා එකක් ගේනවා. හරිද? හැබැයි මේ වෙද්දී පීසා එක හැමෝම කාලා එක කොටසයි ඉතුරු වෙලා තියෙන්නේ. එක ස්ලයිස් එකයි තියෙන්නේ. හරිද? දැන් මට නංගිලා දෙන්නෙක් ඉන්නවා. දැන් මම මේක දිහා බලාගෙන කුරුමාන වල්ලනවා මේක අදනම් මගේ තමයි. මේ රාජධානිය මගේ තමයි කියලා මම කුරුමාන වල්ලනවා. මම ඇවිල්ලා මේක කන්න හදද්දිම මෙන්න මෙහෙන් එනවා නංගිලා දෙන්න. අයියේ ඕක වාට නෙවෙයි මේක මම කනවා කියලා. හරිද? මේ පැත්තෙන් නංගිලා දෙන්නනවා මේ පැත්තෙන් මං වෙනවා. අපිට මේක බෙදා ගන්න බෑ. ඒ වෙලාවේ නැද්දට පනිනවා
දේව දූතියක් වගේ අපේ ගෙදර අම්මා. හරිද? අපේ ගෙදර අම්මා. හරිද? අම්මා ගොඩාක් උසයි. අම්මටත් මන්ද පෝෂණ. හරිද? අම්මා පනිනවා මැද්දට. මැද්දට පැනලා කියනවා හා රණ්ඩු වෙන්නේ නෑ. මම බෙදලා දෙන්නම් තුන් දෙනාට කොටස් තුනකට කියලා. හරිද? එතන මොකක්ද වෙන්නේ? අපේ අම්මා නංගිලා දෙන්නයි මායි අතර අතරමැදියෙක් විදිහට ක්‍රියාත්මක වෙනෝනේ. නැත්තම් අම්මා නැත්තම් මොකද වෙන්නේ? යුක්‍රේනයට රුසියාවෙන් ගැහුවා වගේනේ. නේද? යුක්‍රේනයට රුසියාවෙන් ගැහුවා වගේ අම්මාව නැත්තම්. ඔන්න බලන්නකො අම්මා නෑ කියලා හිතන්නකො අම්මා ආවේ නෑ. මම ගන්න යනවා පීස් එක. නංගිලා දෙන්න මේ පැත්තෙන් එනවා. අයියේ අත නොතබුණු මගේ පීස් එකට. මං කියනවා නංගණ්ඩිය වියනවන්න පීසා කන හැටි මා පෙන්වමි කියලා. හරිද? ඒ වෙලාව වෙනවා දේව දූතියක් වගේ අපේ අම්මා. අඬව නවත්තන්න. අන්න දැක්කද? අම්මා එතන මොකද කරන්නේ? දැන් අපේ අම්මා එතන මොකද කරේ? අතරමැදියෙක් විදිහට ක්‍රියාත්මක වුණානේ. නංගිලා දෙන්නයි මායි අතර අතරමැදියෙක් විදිහට ක්‍රියාත්මක වුණා. එතනදී මොකක්ද වෙන්නේ? අර රණ්ඩුව පාලනය කරලා අපි තුන්දෙනාම අම්මා මෙහෙවුවනේ. නේද? අන්න ඒ වගේ හරිද? ඔන්න හිතන්න බලන්න. අන්න ඒ වගේ කිව්වම ආස කම්පියුටර් එකේ ඇතුලේ කැලේ ටික ඔක්කොම රණ්ඩු වෙනවද? RAM එක ගිහිල්ලා ගහනවා මදර් බෝඩ් එකට. නේ? RAM එක ගිහින් ගහනවා හાર્ඩ් ඩිස්ක් එකට. එහෙමද? මම තමයි ප්‍රධාන මතකය වායින් එක දිගික මතකයට මම බය නෑ. එහෙමද? නෑ. මෙන්න මෙහෙමයි කතාව. දැන් අපි තුන්දෙනා අතර අපි තුන්දෙනාව පාලනය කරමින් අපි තුන්දෙනාව මෙහෙයවමින් ක්‍රියාත්මක වුණා අපේ අම්මා නේ. අන්න ඒ වගේ දැන් පරිගණකයේ සියලුම කටයුතු පාලනය කරමින් පරිශීලකයාත් පරිගණකයාත් අතර සම්බන්ධයක් ගොඩනගන්නේ පුතේ කවුද මේ අපි කතා කරන මෙහෙයුම් පද්ධතිය. දැන් කවුද මේ පරිශීලකයා කියලා කියන්නේ? මොන ශීලකයා? පරිශීලකයා. කවුද පරිශීලකයා කියන්නේ? භාවිත කරන්න. හරි අපි කාගේ හරි අහලා බලමු. සඳස් කවුද පරිශීලකයා කියලා කියන්නේ? සඳස් නේ. භාවිත කරන්න. භාවිත කරන්න. කෙවින් කවුද පරිශීලකයා කියන්නේ? අපිව හසුරවන කෙනා. ගයානි චතුරංගි කවුද පරිශීලකයා කියන්නේ? යූසර් කෙනෙක්. යූසර්. යූසර් කෙනෙක්. හරි. ඒ කියන්නේ මෙහෙමයි. හරිද? පරිගණකය භාවිත කරන පුද්ගලයව අපි හඳුන්වනවා පරිශීලකයා කියලානේ. හිතන්නකො පරිගණකය භාවිත කරනවා වගේම ඔන්න දැන් මං ගාව වතුර බෝතලයක් තියෙනවා. මේ වතුර බෝතලය පරිශීලනය කරන්නේත් මම. ඒ කියන්නේ අපි යම් කිසි දෙයක් භාවිත කරන පුද්ගලයෙක් හඳුන්වනවා පරිශීලකයා කියලා. දැන් අපි කතා කරේ මොකද්ද මේ මෙහෙම පද්ධතිය කියලා කියන්නේ පරිගණකයත් පරිශීලකයත් අතර සම්බන්ධතාවය පවත්වන අතරමැදියා. දැක්කද? නංගිලා දෙන්නත් මාත් අතර සම්බන්ධතාවයක් පවත්වන අතරමැදිය අපේ අම්මා වුණා වගේ පරිගණකයත් ඊට පස්සේ ඉක්කාව ගාලි දාලා ඉන්න. හරිද? හරි. පරිගණකයත් පරිශීලකයත් අතර සම්බන්ධයක් පවත්වන අතරමැදිය අපි හඳුන්වනවා කොහොම කියලාද? ඔපරේටින් සිස්ටම් මෙහෙමත් නැත්නම් මෙහෙයුම් පද්ධතිය කියලා. හරිද? හරි. මම ඔයාලට ෆොටෝ එකක් පෙන්නන්නම් බලන්න දැකලා තියෙනවද කියලා. ඔයාලත් බලන්න. ඔයාලට මේක පේනවද? කළු පාට ස්ක්‍රීන් එක කොළ පාට අකුරු ටිකක් නැත්තම් කළු පාට ස්ක්‍රීන් එක සුදු පාට අකුරු ටිකක් දැකලා තියෙනවද? කොහෙද දැකලා තියෙන්නේ? ලැප් එකේ දැකලා තියෙන්නේ. කම්පියුටර් එකේ. එතකොට ඔයා ඒක දියුනේ. දැන් ටිකර ගලින් දැකලා තියෙනවා. හරි. ඔන්ලයින් කට්ටිය ඔයාලා දැකලා තියෙනවද? නෑ සර්.
හරියට හරි. ඔයාලා දැකලා තියෙන එතකොට මොකක් වෙන්නේ? මේක දැකලා තියෙනවද? Windows 11 Windows මේක ඔව් සර්. මේක දැකලා ඔව් තියෙනවද? දැකලා තියෙනවා. හරි. හරි මං එන කතාවට එන්න. මේ පාඩමට අදාළ දෙයක් නෙමෙයි. ඔයගොල්ලන්ට පාඩමට ආරම්භයක් ගන්න මම පොඩ්ඩක් පාඩමින් පිට දෙයක් කියලා දෙන්න හදන්නේ. හරි. ඒ කාලේ පරිගණක හඳුන්වා දීමත් එක්ක පරිගණකවල මුලින්ම ක්‍රියාත්මක වුණේ අන්න අර මං කලින් පෙන්නපු වගේ ඉන්ටර්ෆේස් එකක්. මොකක්ද? අර කළු පාට ස්ක්‍රීන් එක සුදු පාට අකුරු, කළු පාට ස්ක්‍රීන් එක කොළ පාට අකුරු. ඒක සාමාන්‍යයෙන් බලද්දි සංකීර්ණයිනේ. හිතන්නකෝ අපි දැන් කරගන්න වැඩ ටික ඒ කාලේ කරගෙන තින්න ඔන්න ඔය වගේ ඉන්ටර්ෆේස් එකකින්. අපි දැන් කරගන්න යද්දි නන්නේ අපිට ඇප් එකක් software එකක් අඳුර ගන්න ඒකේ icon එකයි දැන් ඔක්කොම තියෙනවනේ. අපි ඒක හඳුන්වනවා. අපි වර්තමානයේ පාවිච්චි කරන ඒවා හඳුන්වනවා මිත්‍රශීලී අතුරු මුවනතක්. graphical user interface GUI එකක් විදිහට. හරිද? ඒ වගේම දැන් අර මම කලින් පෙන්වුවේ කළු පාට ස්ක්‍රීන් එකේ කොළ පාට සුදු පාට අකුරු අන්න ඒක අපි හඳුන්වනවා command line interface. මොකද්ද? command line interface. හරිද? මොකක්ද දැන් මේවයි වෙනස? ඇයි මම දැන් මේක කියන්න ඇත්තේ? පුතේ දැන් අපි මේ කතා කරන මෙහෙයුම් පද්ධතිය operating system එක හඳුන්වා දීමත් එක්ක operating system එක හඳුන්වා දීමත් එක්ක අන්න අද අපි කතා කරන අපිට මිත්‍රශීලී අතුරු මුහුණක් පරිගණකයක් මෙහෙම ගත්තොත් අපිට මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තිබ්බොත් අමාරුයිනේ අපේ වැඩ ටික කරගන්නනේ. හැබැයි අපි දැන් කතා කරන අර මිත්‍රශීලී අතුරු මුහුණක් හරිද? දැන් මේ වගේ ඇප් එකක icons ඔය වගේ දාලා මිත්‍රශීලී අතුරු මුහුණක් හඳුන්වලා දෙනවා මෙන්න මේ මෙහෙයුම් පද්ධතිය මගින්. හරිද? මෙහෙයුම් පද්ධතිය මගින් අපිට මිත්‍රශීලී අතුරු මුහුණක් හඳුන්වා දෙනවා. හරිද? ඒක තමයි මෙහෙයුම් පද්ධතියේ අපිට ගන්න පුළුවන් ප්‍රධාන වාසියක් ඒක. ඒ වගේම දෘඩාංග කියන්නේ මොනවද දන්නවද? දෘඩාංග මොනවද දෘඩාංග කියන්නේ? අල්ලන්න පුළුවන් දේවල් දෘඩාංගනේ. අල්ලන්න පුළුවන්. ඔව් කියන්න. මේ සර් අර අතුරු මුහුණක් කියන්නේ මොකක්ද? පොඩ්ඩක් කියලා දෙන්න. හරි. ඔන්න බලන්න මම ඔයාලා දැන් ඕපන් කරලා පෙන්නන්න මොකක් හරි software එකක්. හරිද? පොඩ්ඩක් ඉන්නකො බලන්න. අද මම ඔයාලට පෙන්නන්න. හරි. ඔයාලට මගේ ලැප් එකේ ස්ක්‍රීන් එක පේනවද? ඔව් සර්. හරි. මම ඔයාලට Word එක ඕපන් කරලා පෙන්නන්න. මේ තියෙන්නේ Word එකේ. Word එක දන්නවනේ? Microsoft package එකේ තියෙන Word එක. වදන්සක මෘදුකාංගය. ඔව් සර්. හරි. අතුරු මුහුණක් ඉන්ටර්ෆේස් එකක් කියලා කියන්නේ ඉන්ටර්ෆේස් එකක් ඉංග්‍රීසි වලින් කියන්නේ ඉන්ටර්ෆේස් එකක් කියලා කියන්නේ අපි පරිගණකයේ යම්කිසි මෘදුකාංගයක් ඒ කියන්නේ software එකක් හරි මොකක් හරි එකක් ඕපන් කරාම අර අපිට මුලින්ම පේන දේ තේරෙනවද? අපි මුලින්ම දකින දේ දැන් බලන්න මේ වදන් සකසු මෘදුකාංගය ඕපන් කරාම ඔයාලට පේනවා file home insert design layout reference ඔය වගේ කොටස් තියෙනවා. ඊට පස්සේ ඔයාලට sheet එකක් පේනවනේ. ඊට පස්සේ අපිට bold කරන icon එක තියෙනවා, italic එක තියෙනවා, underline එක තියෙනවා නේ? superscript තියෙනවා. හරිද? මේ තියෙන්නේ superscript ඒ වගේ අපිට ඔය ඔක්කොම අන්තර්ගත කරලා තියෙන එකකට අපි හඳුන්වනවා අතුරු මුහුණක් කියලා. හරිද? උදාහරණයක් විදිහට අපිට ප්‍රධාන අතුරු මුහුණක් දෙකක් ඉගෙන ගන්න තියෙනවා. ඔයාලට නෑ ඔයාලගේ සිලබස් එකේ දැන් මම කතා කරේ පාඩමෙන් පිට දෙයක් ඒකයි. ඔයාලට කොටස් දෙකක් ඉගෙන ගන්න තියෙනවා ඉස්සරහට යද්දි 10 11ට ඊට පස්සේ 9 වසරට වගේ යද්දි. ඒ කියන්නේ GUI එකයි. graphical user interface එකයි. ඒ වගේම අනිත් එක මම කතා කරා command line interface එක. හරිද? මේ graphical user interface එක කියලා කියන්නේ අපිට
ඒ අතුරු මුහුණත කියන දේ පරිගණකය ඔන් කළාම පරිශීලකයට යාගේ වැඩ ටික එදිනෙදා වැඩ ටික කරගෙන යන්න හරිම පහසුවක් වෙනවා. ඇයි ඒ පහසුවක් වෙන්නේ? අපිට ඒක ඔන් කළාම ඇප් එකක් අඳුරගන්න තියෙනවා ඒකේ අයිකන් එකක් නේ. ඒක ඕපන් කළාම තියෙනවා ඒකට ආවේනික වෙච්ච ඉන්ටර්ෆේස් එකක් නේ. හැබැයි හිතන්නකො කමාන්ඩ් ලයින් ඉන්ටර්ෆේස් එකක් තිබ්බා. කළු පාට ස්ක්‍රීන් එකක් සුදු පාට අකුරු ටිකක්. බුදුවම් මේ මොකුත් තේරෙන්නේ නේ. කම්පියුටර් එක ගන්නවා වැඩක් කරගන්න කියලා. සින්දුවක් අහන්න. දැන් කාලවලට තේරෙයිද ඔයා හිතන්නේ මේ කමාන්ඩ් ලයින් ඉන්ටර්ෆේස් එක වැඩක් කරගන්න නෑ නේ. අපි එතකොට අන්න අතුරු මුහුණක් කියලා කියන්නේ ඒකට. හරිද තේරුණාද? හවුද ඇහුවේ? ඔයාලට මේ අතුරු මුහුණක් කියන දේ ඉගෙන ගන්න නෑ. මම මේ පාඩමෙන් පිට කොටසක් තාම කියාගෙන යන්නේ නෑ. පාඩමට එන්න කලින්. හරි සර්. හවුද ඇහුවේ? ගණ චතුරාංගනී කියලා තියෙනන්නේ ඒකේ. ආවගේ නම මොකද්ද පුතේ? බිනුද? දිනුද? ජිනුද? ඔව්. හරි. බිනුද? හරි හරි. හරි. අර තේරුණාද? බිනුදයි තුනේ එක්ක ඉන්නා සර්. හරි. හරි. අපි දැන් මේ ඔයාලගේ ක්ලාස් එක තව ටිකකින් විනාඩි දෙකමාරකින් කට් වෙනවා. අර ලින්ක් එකේම ගෲප් එකේ තියෙන ලින්ක් එකේම ආයෙ ලොග් වෙන්න. විනාඩි 45න් කට් වෙන මේ එකක් සුමුද එකක් ඒකයි. ගෲප් එකේ තියෙන එකේම ලොග් වෙන්න. හරි. පුතේ අපි දැන් පාඩමට එමු. මොකක්ද දැන් මෙහෙයුම් පද්ධතියක් කියලා කෙටියෙන් කිව්වා වගේ. අර මෙයා කලින් කිව්වේ software එක. හරි හදත් එක්කන කලින් කිව්වේ මෘදු කාණ්ඩය. නේ? දෙවනිකුත් කවුරුහරි කියන්න. හරිද? හරි. අන්නේ කිව්වා වගේම අපි කතා කරනවා මෙහෙයුම් පද්ධතිය දැස්ටි. මෙහෙයුම් පද්ධතියක් කියලා කියන්නේ මෘදුකාංගයකට. මෘදුකාංගයක් තමයි මෙහෙයුම් පද්ධතියක්. හරිද? ඔන්න මේකත් පාඩමෙන් පිට ඈ. නිකන් මතක තියාගන්න කියන්නේ. මෘදුකාංග. මොඩ වෙනවනේ. හරි. මෘදුකාංග ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා ඈ. මෘදුකාංග ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා. එක system software. මතකයිනේ ඉගෙනව ගන්න ඔයගොල්ලෝ තියෙන්නේ system software. දෙක application software. පද්ධති මෘදුකාංග සහ යෙදුම් මෘදුකාංග විදිහට software කොටස් දෙකකට බෙදනවා. පද්ධති මෘදුකාංග සහ යෙදුම් මෘදුකාංග විදිහට අපි software කොටස් දෙකකට බෙදනවා. හරිද? යෙදුම් මෘදුකාංග application software කියලා කියන්නේ අර මම කලින් ඕපන් කරේ word එක වදන් සැකසුම් මෘදුකාංග මතකද? අන්න ඒ වගේ අපි පරිගණකයෙන් යම් කිසි දෙයක් ඉටු කරගන්න ඒ කියන්නේ වදන් සකසන්න. හරිද? විනාඩියකින් පන්ති කටනවා අර ලින්ක් එකේම ජොයින් වෙන්න. වදන් සැකසීමට ඊට පස්සේ පැතුරුම්පත් නිර්මාණය කිරීමට අන්න ඔය වගේ දේවල් සඳහා භාවිතා කරන ඒවා අපි හඳුන්වනවා යෙදුම් මෘදුකාංග ඇප්ලිකේෂන් software කියලා. හරිද? හරි. පද්ධති මෘදුකාංග කියලා කියන්නේ මොනවද? මේ පද්ධති මෘදුකාංග කියන එක ආය කොටස් තුනකට අපි කඩනවා. හරිද? උපයෝගීතා මෘදුකාංග මේ ඕගොල්ලන්ට බර වචන. මම මේ පාඩමෙන් පිට ඔයාලට පාඩමට පොඩි ආරම්භයක් ගන්න තමයි මේ ටික කියලා දෙන්නේ. උපයෝගීතා මෘදුකාංග මෙහෙයුම් පද්ධති ඊට පස්සේ උපයෝගීතා මෘදුකාංග කියලා කියනවා යුටිලිටි software මෙහෙයුම් පද්ධති. අන්න අපි කතා කරනවා මෙතනදී එතකොට